ආයිබෝන් යාළුවනේ ආතල් කිචන් එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ වැඩි කාලයක් තියාගන්න පුළුවන් විදියට ගොඩක් රසට ලේසියෙන් අච්චාරුවක් හදාගන්නේ කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ මේක හදාගන්න ගොඩක් ලේසි. ඒ වගේම ගොඩක් ලාභෙට ඉක්මනින්ම අපිට මේක හදාගන්න පුළුවන්. අපි නම් බලමු මේ සුපිරිම අච්චාරුව රසට ඉක්මනටම ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම මේ විදියට රතු ලුණු ටික සුද්ධ කරගෙන ලෑස්ති කරගන්නවා. ඊට අමතරව මිරිස් මේ විදියට අරගන්නවා. ඒ වගේම පොඩියට කපාගත්ත ගස්ලබු ඊට අමතරව කැරට් මේ විදියට ලෑස්ති කරගන්නවා. ඒ වගේම අඹරගත්ත අප ටිකක් ඒ වගේම සූදුරු සහ ගම්මිරිසුත් මේ විදියට ලෑස්ති කරගන්නවා. ඒ වගේම අපිට ප්‍රධාන වශයෙන් විනාගිරි ඕන වෙනවා. ඊට අමතරව කහ කුඩු සහ ලුණු කුඩුත් මේ විදියට ලෑස්ති කරගන්නවා. සියලුම ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ එක පහලින් දාලා තියෙනවා. එතනින් අරගන්න. ඒ ටික ඒ විදියට ලෑස්ති කරගත්තන් පස්සේ මම මේ විදියට භාජනයක් ලිපේ තියාගෙන ඒකට වතුර සහ ලුණු එකතු කරගන්නවා. ඊට පස්සේ ලුණු ටික හොඳින් දිය කරගෙන වතුර එකත් රත් කරගෙන ඒකට අපි සුද්ධ කරගත්ත රතු ලුණු ටික මේ විදියට එකතු කරගන්න ඕන. ඊට පස්සේ අපි විනාඩියක් විතර මේ ලුණු ටික සාමාන්‍ය ගින්දරේ හොඳින් තඹ ගන්න ඕන. සමහරව නම් මේක විනාගිරි වලින්මයි තඹ ගන්නේ. ඒත් ඊට වඩා ලාභෙට ලේසියෙන් අපිට මේ විදියට වතුරෙන් මේක තඹ ගන්න පුළුවන්. උඩරම විනාඩියකට දෙකකට වඩා මේ ටික තඹ ගන්න එපා. ඒ වගේම තමයි ලිපේ ගින්දර සාමාන්‍ය ප්‍රමාණය තියාගෙන මේ ටික තඹ ගන්න. ඊට පස්සේ මේ විදිහට මේකෙන් අයින් කරගෙන වතුර ටික හොඳින් බේර ගන්න. වතුර ටික හොඳින් බේරගත්තොත් තමයි අපිට මේක වැඩි කාලයක් තියාගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ අපි අමු මිරිස් ටිකත් මම මේ විදිහට එකතු කරගන්නවා. එකතු කරගෙන ඒ ටිකත් විනාඩියක් විතර සාමාන්‍ය ගින්දරේ තඹ ගන්නවා. අමු ගතිය පොඩ්ඩක් නැති වෙන විතරයි අපි මේක තඹ ගන්න ඕන. පාට වෙනස් වෙනකන් තඹ ගන්න යන්න එපා. අමු මිරිස් ටිකත් මේ විදිහට අයින් කරගෙන වතුර හොඳින් බේර ගන්න. ඊට පස්සේ මම මේකට ඊනියට කපාගත්ත අපේ ගස්ලබු ටිකත් එකතු කරගන්නවා. ඊට පස්සේ ඒකත් විනාඩියක් විතර සාමාන්‍ය ගින්දරේ මේ විදිහට හොඳින් තඹ ගන්න ඕන. ගොඩක් බෙරි වෙනකන් තඹ ගන්න එපා යාළුවනේ. එහෙම වුණොත් වැඩේ චොර වෙනවා. ගස්ලබු ටිකත් අයින් කරගත්තන් පස්සේ අපේ කැරට් ටික මේ විදිහට එකතු කරගන්නවා. එකතු කරගෙන ඒකත් විනාඩියක් විතර සාමාන්‍ය ගින්දරේ හොඳින් තඹ ගන්න. සාමාන්‍යයෙන් අපි මේ ටික කනකොට හයි ගතිය තියෙන්න ඕන. ඒ හින්දා ගොඩක් වෙලා මේක තඹ ගන්න යන්න එපා. ඔයාලට පේනවා අපේ වතුර එකත් ගොඩක් නරන වතුර එකක් නෙමෙයි තියෙන්නේ. සාමාන්‍ය ගින්දරේ රත් කරගත්ත එක. ඔයාලත් මේ ගානට වතුර එක රත් කරගන්න. මේ විදිහට කැරට් ටිකත් අයින් කරගත්තන් පස්සේ මේ ඔක්කොගෙම වතුර ටික මම හොඳින් ඉවත් කරගන්නවා. ඒ වගේම තමයි අච්චාරුව හදාගන්න කලින් අපි අමු මිරිස් වල මේ වගේ පොඩි කැපුමක් දා ගන්න ඕන. මේ විදිහට කරාම අපි එකතු කරන කුළු බඩු වල රස මේකට හොඳට ඇතුල් වෙනවා. ඊටු ටිකත් මම මේ විදිහට ප්ලාස්ටික් කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට මැටි භාජනයක් අරගෙන ඒකට අපේ විනාගිරි ටික එකතු කරගන්නවා. මේ ගන්න ඕන දේවල් ඔක්කොම ප්‍රමාණත් එක්ක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ විදිහට අරගන්න. ඊට පස්සේ විනාගිරියකට කහ කුඩු ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම ගල්ලේ අඹරගත්ත අප ටිකකුත් මම මේ විදිහට දාගන්නවා. ඊට අමතරව සූදුරු සහ ගම්මිරිසුත් මේ විදිහට එකතු කරගන්නවා. මේව නම් මම ගල උඩ තියලා දෙකෙන් මේ අඹරගත්තේ. ඊට පස්සේ කුරුදු සහ එන සාරුත් මේ විදිහට එකතු කරගන්නවා. ඒ වගේම අවශ්‍ය ප්‍රමාණයට ලුණුත් දාගෙන මේ ටික හොඳින් අපි අතින් කලවම් කරගන්න ඕන. හැඳි වලින් කලවම් කරගන්න යන්න එපා යාළුවනේ. මේ විදිහට අතින්ම කලවම් කරගන්න. හැබැයි අනිවාර්යයෙන්ම අත් දෙක හොදලා මේ වැඩි පටන් ගන්න. නැත්නම් අච්චාරුව කන කට්ටිය පව්. මේ විදිහට මේ ටික හොඳින් කලවම් කරගත්තන් පස්සේ ලුණු ඇතිද කියලා බලන්න. ඊට පස්සේ අපි තඹගත්ත ලුණු, අමු මිරිස්, කැරට් සහ ගස්ලබු ටික මේකට එකතු කරගන්න ඕන. ඇත්තටම යාළුවනේ මේ විදිහට ලාභයට අච්චාරුවක් හදාගත්තොත් අපිට මේක දවස් ගාණක් තියාගෙන කන්න පුළුවන්. ඒ වගේම තමයි වැඩි හොදි වර්ග හදාගන්න ඕනෙත් නෑ බත් කන්න. ඉතින් යාළුවනේ ආතල් කිචන් එකේ මේ වගේම තවත් ගොඩක් රසවත් වටින වීඩියෝ තියෙනවා. ඒ හැම වීඩියෝ එකක්ම ඔයාලට channel එකට ගිහිල්ලා බලන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාලා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. channel එක හොඳ නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe බටන් එක ඔබලා එහා පැත්තේ තියෙන bell එකට තැනගෙනම යන්න. මේ දේවල් ඔක්කොම ටික දාගත්තන් පස්සේ අපි මේ විදිහට මේ ඔක්කොම ටික හොඳින් කලවම් කරගන්න ඕන. මේ විදිහට කලවම් කරන් පස්සෙත් බලන්න අබ, ලුණු, ගම්මිරිස් වගේ දේවල් ඇතිද කියලා. මදි නම් තවත් එකතු කරගන්න. මේ විදිහට කලවම් කරගත්තන් පස්සේ මම මේක වහලා දවසක් විතර හොඳින් මේක තැම්බෙන්න තියාගන්නවා. අනිවාර්යයෙන්ම යාළුවනේ භාජනය කට හොඳින් වහගන්න. මේ තියෙන්නේ හරියටම දවසකට විතර පස්සේ අපේ අච්චාරු එක දැන් නම් හොඳ සුවඳකට හොඳ පෙනුමකට තියෙනවා. හැබැයි පාට ටිකක් වෙනස් වෙලා තියෙනවා විනාගිරි වලින් අපේ එළවලු ටික හොඳින් තැම්පෙච්ච නිසා. ඔයාලට තෙත ගතිය මීටත් වඩා වැඩිපුර එන්න ඕන නම් විනාගිරි එකතු කරගන්නකොට මන් දීලා තියෙන ප්‍රමාණයට වඩා වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම කලින් කිව්වා වගේ මේ භාජනය කට හොඳින් වහගන්න. එහෙම නැතුනොත් මේක හරියට තැම්පෙන්නේ නැහැ. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි රසට සුවඳට සුපිරියටම හදාගත්ත අපේ අච්චාරුව. ඇත්තටම යාළුවනේ කියලා වැඩක් නැහැ. හොඳ රසකට තියෙනවා. ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. එහෙනම් යාළුවනේ ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්. හැමෝම පරිස්සමින් ඉන්න. බුදු සරණයි. දීපීටයි මං ගියා.